සුබ දවසක් අග්‍රාට් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම. ඉතින් කොහොමද යාළුවනේ, ගොඩක් කාලයකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා. මම ලංකාවේ නෑ කියලා ඔයගොල්ලෝ දන්නවා ඇති ඔයාලා. මම දැන් ඉන්නේ ඉතාලියේ. ඉතින් මේ ඉතාලිය කිව්වම ඉතින් චිත්‍ර කරන ඔයාලට අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. චිත්‍ර කලාව ගැන මොන හරි දෙයක් ඉගෙන ගන්න හරි දේවල් ගැන ගොඩක් දැනගන්න ඕන නම් හොඳම තැනක තමයි මම දැන් ඉන්නේ. ඇත්තටම මං ටික කාලයක් වෙනවා දැන් මෙහාට ඇවිල්ලා. ඉතින් මේ මම මේ වීඩියෝ එක කරේ ඔයාලට ඉස්සරහට මගේ channel එකෙන් ඔයාලා වෙනුවෙන් මම වීඩියෝ සීරීස් කීපයක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියන්නයි ආරාධනා කරන්නයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් channel එක subscribe කරලා නැත්තම් channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරලා all select කරලා තියාගන්න. එතකොට ඔයාලට ඒ අලුත් වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ගොඩක්ම මේ ඉතාලියේ තියෙන අපේ චිත්‍ර කලාවත් එක්ක සම්බන්ධ විශේෂ ස්ථාන සහ චිත්‍ර පිළිබඳ මං ඔයාලට සජීවී ඒ තැන් වලට ගිහිල්ලා ඒවා ගැන පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. එතකොට ඇත්තටම මයිකල් ඇන්ජලෝ, ඩා වින්චි, රෆායල් ඒ වගේ ගොඩක් ශිල්පීන් ඔයාලා දන්න ප්‍රසිද්ධ ශිල්පීන් තුන් දෙනාගේ නම් කිව්වේ. ඊට අමතරව තව බොහෝ ශිල්පීන් ඉන්නවා. එයාලගේ සමහර අය විට ලංකාවේ සමහර පාසල් මට්ටමේ ශිෂ්‍යයන් ඒ ශිල්පීන් ගැන දන්නේ නැහැ. ඉතින් ඒ වුණාට තව බොහෝ ශිල්පීන් ඉන්නවා ඉතාලියේ ඉතා සුප්‍රසිද්ධ. ඉතින් එයාලගේ චිත්‍ර ගැන මං ඉස්සරහට ඔයාලත් එක්ක ඒ චිත්‍රවල පසුබිම සහ ඒ චිත්‍ර අඳින්න හේතු වුණ කාරණා සහ ඒ චිත්‍ර ගැන තියෙන බොහෝ කරුණු සමාජ පසුබිමත් එක්ක ඉස්සරහට මම වීඩියෝ සීරීස් එකකින් ඒවා සජීවීව බලන ගමන් ඔයාලට පෙන්නන ගමන් ඒවා ගැන කතා කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒත් එක්කම මම තව බලාපොරොත්තුවක් තියෙනවා මානව රූප ඇඳීම පිළිබඳ සම්පූර්ණ වීඩියෝ සීරීස් එකක් ඉස්සරහට ගේන්න. ඉතින් බොහෝ වෙලාවට සතියට වීඩියෝ දෙකක් තුනක් වගේ මම ඉස්සරහට එකතු කරන්න ඉඩ තියෙනවා. ඒ වැඩ ටික තාම සූදානම් කරමින් තිබෙන හින්දා දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඉතා ඉක්මනින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගේන්න පුළුවන් වෙයි. මානව රූප ගැන ඇත්තටම හොඳ අධ්‍යයනයක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා මගේ ඉස්සරහට ඔයාලට ඒවා කියලා දෙන්න. ඒ හින්දා දිගටම මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න, bell icon එක all select කරලා තියාගන්න. ඉතින් මේ අද පොඩ්ඩක් ඇවිදින්න එළියට ආපු වෙලාවේ මම පොඩි ස්කෙච් එකක් දාපු වීඩියෝ එකක් කරා. ඒක තමයි මේ තියෙන්නේ. ඒකත් බලන්න. ඉතින් අපි ඉක්මනින්ම ආයෙ හම්බ වෙමු. එහෙනම් ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්. channel එක මතක් කරලා subscribe කරලා තියාගන්න. අනිවාර්යෙන් ඔයාලට වැදගත් වෙයි. ඒකට අපි ලොකු වැඩ ගොඩක් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ගිහිල්ලා එන්නම්.